Hello guys, ඉතින් T20 World Cup එකත් පටන් ගත්තා. ඉතින් ගොඩක් කට්ටිය අහලා තිබ්බා Dialog TV එකේ කොහොමද ස්පෝර්ට්ස් චැනල් එක ඇක්ටිවේට් කරගන්න කියලා. අද වීඩියෝ එකෙන් බලමු මේ ස්පෝර්ට්ස් චැනල් එක ඇක්ටිවේට් කරගන්න කොහොමද කියලා ගෙදර ඉඳන්ම. ඔයාලා ඉස්සෙල්ලාම ඩයල් පෑඩ් එකට ගිහිල්ලා කොටුවයි 679යි කොටුව ඩයල් කරලා ඩයලොග් සිම් එකකින් තමයි ඩයල් කරන්න ඕනේ. ඩයලොග් සිම් එකකින් කොටුවයි 679 කොටුව ඩයල් කරන්න. ඊට පස්සේ මෙන්න මෙහෙම එනවා මෙනු එකක්. මේකේ ඔයා අංක 1 සෙල්ෆ් හෙල්ප් කියන එක තෝරලා සෙන්ඩ් කරන්න ඕනේ. අංක 1 ගහලා සෙන්ඩ් කරන්න. ඊට පස්සේ ඔයාලගේ ඩයලොග් TV account නම්බරේ. ඉතින් ඔයාලා කාඩ් දාන අංකේ. මං මගේ අංකේ ගහගන්න 46 මේ විදිහට ගහලා මෙතන සෙන්ඩ් කියන එක දෙන්න. සෙන්ඩ් කියන එක දුන්නාට පස්සේ මෙන්න මේ වගේ මෙනු එකක් එනවා. මේකෙන් ඔයාලා අංක 5 තමයි තෝරගන්න ඕනේ ඇක්ටිවේෂන් කියන එක අංක 5. අංක 5 ගහලා සෙන්ඩ් කරන්න. ඊට පස්සේ ඔයාලට අවශ්‍ය චැනල් අංකය. ඔයාලට අවශ්‍ය දැන් ක්‍රිකට් නම් යන්නේ 68 70 ගණන් වල මේ වගේ ඔයාලගේ ටීවී එකේ අවශ්‍ය අංකේ බලලා එතන ගහගන්න. මං 68 කියන චැනල් අංකේ ගහලා සෙන්ඩ් කරනවා. සෙන්ඩ් කරාට පස්සේ මෙන්න මේ විදිහට එනවා do you want activate Star Sports 1 කියලා. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඊට පස්සේ මෙන්න මේ විදිහට එනවා. ඔයාලා මේකෙන් yes to continue කියන එක දෙන්න ඕනේ. එතකොට තමයි ඇක්ටිවේට් වෙන්නේ. අංක 1 ගහලා සෙන්ඩ් කරන්න. ඊට පස්සේ මෙන්න ඇක්ටිවේට් වුණා. ඉතින් මෙච්චර තමයි කරන්න තියෙන්නේ. මේක මහ ලොකු අමාරු දෙයක් නෙවෙයි. ටීවී එකට කලින් රුපියල් 200ක් දාගෙන ඉන්න ඕනේ. මේක 124ක් කැපෙනවා. 150ක් වගේ. ඔයාලා චැනල් ගාස්තුව කලින් දාගෙන ඉන්න ඕනේ මේක ඇක්ටිවේට් කරගන්න. මේ විදිහට තමයි මේක ඇක්ටිවේට් කරන්නේ. ඉතින් තවත් ක්‍රමයක් තියෙනවා. ඒ ක්‍රමෙත් මං කියලා දෙන්නම්. එක කෝඩ් එකකින් මේක ඇක්ටිවේට් කරන්නත් පුළුවන් රුපියල් 200ක් දාලා. කොටුවයි 679 කොටුවයි 1යි කොටුවයි ඔයාලා ටීවී ඇකවුන්ට් නම්බරේ ඇකවුන්ට් නම්බරේ කොටුව 5 කොටුව 68 කියන චැනල් නම්බරේ කොටුව 1 කොටුව. දකින්න නැතිනේ ඔයාලා නම්බරේ. ඉතින් මෙන්න මේ කෝඩ් එක ගහන්න. ඔයාලා කෝඩ් එක කොහේ හරි ලියලා තියාගත්තත් ඔයාලට වටී. ඉතින් මේ මෙන්න මේ කෝඩ් එක ගහවන පස්සේ එකපාරින්ම රුපියල් 200ක් දාලා තියෙනවා නම් එකපාරින්ම මේ කෝඩ් එක ගහලා ඇක්ටිවේට් කරගන්න පුළුවන්. කොටුව 679 කොටුවයි 1යි කොටුවයි ඇකවුන්ට් නම්බරේ කොටුවයි 5යි කොටුවයි චැනල් අංකේ කොටුවයි 1යි කොටුව. ඉතින් මේක ස්ක්‍රීන්ෂොට් එකකුත් මං දාන්නම්. ඉතින් මේ විදිහට ගහලා ඩයල් කරන්න විතරයි තියෙන්නේ. ඔයාලට එකපාරින්ම චැනල් එක ඇක්ටිවේට් වෙනවා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඔයාලා චැනල් එක ඇක්ටිවේට් කරගත්තා නම් කමෙන්ට් එකක් දාන්න ඇක්ටිවේට් කරගත්තා thank you කියලා. ඉතින් මේ වගේ පොඩි පොඩි ට්‍රික්ස් අපි කියලා දෙනවා දිගටම. අපේ පේජ් එක ෆලෝ කරලා නැත්නම් පේජ් එකත් ෆලෝ කරගෙනම යන්න. ගිහින් එන සුබ දවසක්.